සුබදෑසන මම හිතන්නේ මම 7 series එකේ ගොඩාක් corporate programs වලට පහුගිය කාලේ සහභාගී වුණා. අද තමයි මම දැක්කේ ගොඩාක් ප්‍රශ්න අහන ගොඩාක් interesting program එකක් හැටියට තිබ්බා අද. ඇත්තටම මට හිතුණා තව ගොඩක් වෙලා මට අහගෙන ඉන්න තිබ්බනම් ඒක හොඳයි කියලා. ડોක්ටර්ස් කියනවා ඔබලට non-communicable diseases ගැන dietary patterns ගැන අවබෝධයක් ලබා දුන්නා. මම කතා කරන්නේ physical fitness and well-being. මෙතන ඉන්නේ කී දෙනෙක් gym වලට යනවා නැත්නම් exercise කරනවා? 1 2 3 4 5 6 10ක් විතර තමයි යන්නේ. මම අදින් පස්සේ වත්කත් ගොඩක් අය මේ ෆිසිකල් ෆිට්නස් ගැන අව්‍යාමස් එකක් දක්වයි කියලා මම බලාපොරොත්තු වෙනවා. අපි බලමු මේ ෆිසිකල් ෆිට්නස් කොහොමද අපේ ශාරීරික නිරෝගීතාවය බලපන්නේ කියලා. කුල් දෙගෙන අර පුටුවේ නම් ගන්නේ නැත්නම් පිටිපස්සේ දාන්න ක්‍රවුඩ් එක ගත්තා. right අපි මුලින්ම බලමු මොකක්ද මේ ෆිසිකල් ෆිට්නස් කියන්නේ. මොකක්ද ෆිසිකල් ෆිට්නස් කියන්නේ? සාමාන්‍යයෙන් මසල්ස් තියෙන කොල්ලෙක්ව දැක්කම හොඳ උස මාත්‍රකට ලස්සනට මසල්ස් තියෙන කොල්ලෙක්ව දැක්කම අපි හිතනවා මිනිහා ටිකක් ෆිට් කරක් කියලා. හැබැයි කිලෝමීටර දෙකක් දුවන්න දීලා බලන්න ඕන මට කියන්න බෑ මට දැක්වන්න. දුවන්න දීලා බලන්න ඕන එයාගේ කොහොමද ෆිට්නස් තත්ත්වය කියලා. එහෙම නැත්නම් කෙට්ටුවට ලස්සනට කර්ව්ස් තියෙන ගෑනු ළමෙක් දැක්කම අපි හිතනවා එයා ෆිට්නස් හොඳ ෆිට්නස් ලෙවල් එකක ඉන්නවා කියලා. right එහෙනම් අපි බලමු මොකක්ද මේ ෆිසිකල් ෆිට්නස් කියන්නේ. ෆිසිකල් ෆිට්නස් කියන්නේ මේ බාහිර පෙනුම විතරක් නෙමෙයි. එහෙනම් අපි ශරීර අභ්‍යන්තරයේ අපි ශාරීරික සිස්ටම්ස් වල පද්ධතිය වල ක්‍රියාකාරීත්වය උපරිම මට්ටමකට ගේන එක. ඒක මානසික විශ්ව පද්ධතිය විතරක් නෙමෙයි. මොකක්ද ෆිසිකල් ෆිට්නස් කියන්නේ නිර්වචනය? අපිට දෛනික රාජකාරිය අපිට කරගන්න පුළුවන් නම් අමතර වෙහෙසකින් තොරව අපි යම්කිසි ෆිට්නස් මට්ටමක ඉන්නවා. එහෙනම් මෙතන ඉන්න ගොඩක් අයට ඒක කරගන්න පුළුවන්. ඊට අමතරව මොකක්ද මේ? Have enough reserve energy to respond to unexpected demand. ඒ මොකක්ද කියන්නේ? දැන් හදිස්සියේ මෙතන සිවිල්ම කඩාගෙන සර්පෙක් වැඩෙනවා. මොකක්ද ඔබතුමා කරන්නේ? සර්පය නරගන්න ඉන්නවා නේද? එහෙනම් ක්ෂණිකව නැගිට දුවන්න හැකියාව තියෙනවා. right? ඊට පස්සේ ඔබතුමියගේ කාර්යාලයේ මේසයක් එක තැනකින් තව තැනකට උස්සලා තියන්න මාංශ පේශීන් වල යම්කිසි ශක්තියක් අවශ්‍යයි. right? ඊට අමතරව පල්ලෙහාට නැමිලා තමන්ගේ සපත්තුවේ ලේස් එක දාගන්න ශරීරයේ නම්‍යතාවයක් අවශ්‍යයි. සමහරක් අය සපත්තුවේ ලේස් එක දාගන්න දැවෙන්නත් බැහැ. එන්න මේ ශාරීරික යෝග්‍යතාවය කියන එක බ්‍රෝඩ් අර්ථයක් තියෙන දෙයක්. එහෙනම් අපි බලමු මොනවාද මේ ශාරීරික යෝග්‍යතාවයට අයත් වෙන්නේ කියලා. ශාරීරික යෝග්‍යතාවය කියන එක කොටස් දෙකකට බෙදෙනවා ප්‍රධාන වශයෙන්. ශාරීරික යෝග්‍යතාවය කියන එක ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට බෙදෙනවා. health related and sports related. health related කියන්නේ අපිට එදිනෙදා ශාරීරික නිරෝගීතාවය පවත්වා ගන්න මොන වගේ දේවල්ද අපිට අවශ්‍ය කියලා. sports related කියන්නේ යම්කිසි ක්‍රීඩාවක් කරනවා නම් මොනවද අවශ්‍ය කියලා. මට යන සමහර අය කියනවා ජිම් එකට යන්නේ ක්‍රීඩා කරනවා කියලා. අපි අද sports related physical fitness qualities ගැන නෙමෙයි කතා කරන්නේ. health related physical fitness qualities ගැන. right? For health related physical fitness qualities ප්‍රධාන වශයෙන් පහක් තියෙනවා. පළවෙනි එක තමයි cardiovascular endurance. මේ හෘදය පෙරහල් සහ රුධිර නාලවල කාර්යක්ෂමතාවය. මේක නැත්තම් දරා ගැනීමේ හැකියාව. right? අපිට මීටර 500ක් දුවා ගන්න බැරි නම්, පඩි 20ක් නගින්න බැරි නම් අපි හති දානවා. ඒ කියන්නේ අපේ cardiovascular endurance හරි. කියන්නේ හෘදය පෙරහල් සහ රුධිර නාලවල දරා ගැනීමේ හැකියාව මදි. මේක තමයි ප්‍රධාන වශයෙන් ඔය ડોක්ටර් කියපු non-communicable diseases ඇති වෙන්න ප්‍රධානතම හේතුව. heart attack, cholesterol, diabetes, blood pressure
මේ හැම දෙයක්ම නැති වෙන්නේ මේ කාර්ඩියෝවැස්කියුලර් එන්ඩියුරන්ස් නැති නිසා. එහෙනම් මේ ව්‍යායාම කියන්නේ ජිම් එකට ගිහිල්ලා මසල්ස් හදාගන්න එකට වඩා ප්‍රධානම දේ තමයි කාර්ඩියෝවැස්කියුලර් සිස්ටම් එක හරියට හදාගන්න. රයිට්? අපිට කාර් එකක් තියෙනවා නම් අපි කාර් එකේ මොඩිෆයි කරලා බොඩි එක ලස්සනට හැදුවට වැඩක් තියනවාද එන්ජින් එක හරියට ටියුන් කරගත්තේ නැත්නම් මගදී නවතිනවා. ලස්සනට තියෙනවා. රයිට්? එහෙමනම් අපි එන්ජින් එක ටියුන් කරන්න නම් මේ කාර්ඩියෝවැස්කියුලර් එන්ඩියුරන්ස් වැඩි දියුණු කරගන්න ව්‍යායාම කරනවා. මොනවද කරන්න බලන්න? සරලම දේ තමයි ඇවිදින එක. ඇවිදිනවා නම් මිනිත්තු 10ක් 15ක් ඇවිදුවොත් ඇවිද? නෑ. ඇවිදිනවා නම් අඩුම තරමින් මිනිත්තු 40ක්වත් 30ක් 40ක් අඩුම තරමින් ඇවිදින්න ඕන. රයිට්? ඒක ඇවිදිනකොට තමන්ගේ දෙයක් පද්දලා සාමාන්‍ය ඇවිදින ප්‍රමාණයට වඩා යම්කිසි වේගයකින් ඇවිදින්න අවශ්‍යයි. සතියකට දවස් 30ක් විතර කරන්න ඕන. අඩුම තරමින් දවස් 4ක් 5ක් කරන්න ඕන. right? ඒක හෘද ස්පන්දනය ගත්තොත් 120ක් 130ක් අතර තියාගෙන අපි ඇවිදිනවා නම් වඩාත් සුදුසුයි. ඇවිදින එකෙන් විතරක් කාර්ඩියෝවැස්කියුලර් එන්ඩියුරන්ස් වැඩි දියුණු වෙන්නේ නැහැ. කාර්ඩියෝවැස්කියුලර් එන්ඩියුරන්ස් වැඩි දියුණු වෙනවා නම් හෘද ස්පන්දනය පොඩ්ඩක් ඉහළට යනවා. එහෙම නම් ඉහළට යන්න නම් අපි පොඩ්ඩක් ජොගින් කරන්න ඕනේ. එහෙම නැත්නම් සෙමින් දුවන්න ඕනේ. ඒත් අපි ජොගින් කරනවා නම් සාමාන්‍යයෙන් මිනිත්තු 20ක් විතර කරන්න ඕන. ඇවිදිනවා නම් මිනිත්තු 40ක් විතර කරන්න ඕන. ජොගින් කරනවා නම් මිනිත්තු 20ක් විතර කරන්න ඕන. ඒත් හાર્ට් රේට් එක තියෙනවනේ 160ක් 170ක් විතර. අපිට මේ ප්‍රමාණයෙන් තියාගෙන මිනිත්තු 20ක් දුවන්න පුළුවන්ද? ආධුනිකයෙක් කෙනෙක්ට පුළුවන්. පුළුවන්. මිනිත්තු 20ක් දුවන්න පුළුවන්. right? මිනිත්තු 20ක් අපිට ආධුනිකයෙක්ට එන්නත ව්‍යායාම ආරම්භ කරන කෙනෙක් එක දිගට දුවන්න බැරි නම් මොකද කරන්නේ? මට දුවන්න බැහැ කියලා නිකන් ඉන්නවා. එහෙම නැත්නම් ඇවිදිනවා නේ. දැන් එහෙනම් අපි මොකද කරන්න ඕන? jogging and walking. jogging and walking. අපිට පුළුවන් දුර දුවනවා ඊට පස්සේ heart rate එක පල්ලෙහාට එනකම් ඇවිදිනවා. ආයෙ පොඩ්ඩක් දුවනවා ආයෙ heart rate එක පල්ලෙහාට එනකම් ඇවිදිනවා. right? එහෙනම් walking දෙවෙනි එක jogging එක දිගට ජොගින් කරන්න බැරි නම් ජොගින් and walking. right? walking නම් මිනිත්තු 40ක්, ජොගින් නම් මිනිත්තු 20ක්, ජොගින් and walking ප්‍රෝග්‍රෑම් එකක් මිනිත්තු 20ක් විතර කරන්න පුළුවන්. right? so ඊළඟ එක muscular endurance and muscular strength. මේකට අපි ජිම් එකකට ගිහිල්ලා එහෙම නැත්නම් ගෙදර ශරීර බර හරි එහෙම නැත්නම් බාහිර බරක් පාවිච්චි කරලා ව්‍යායාම කරන්න ඕන. right? so ඥාන ළමයින්ට strength exercises කරන එක සුදුසුද නැද්ද? පිරිමි අය වගේ මසල්ස් එයිද? නෑ. කිසිම බයක් වෙන්න එපා. ඥාන ළමයින්ගේ පිරිමි ළමයි වගේ මසල්ස් හැදෙන්නේ නෑ. මොකක්ද හේතුව? මසල්ස් හැදෙන්න නම් ඒකේ ටෙස්ටොස්ටෙරෝන් කියන හෝමෝන් එක තියෙනවා. ඒක පිරිමි හෝමෝන් එකක්. ඔය මැගසින්ස් වල ඔය වීඩියෝස් වල ඉන්න බොඩි බිල්ඩින් කරපු ඥාන කට්ටිය පිරිමි හෝමෝන්ස් අරන් තමයි ඒ වගේ ඇඟ හැදිලා තියෙන්නේ. ඒ නිසා ස්ට්‍රෙන්ත් එක්සර්සයිසස් අනිවාර්යයෙන්ම කර යුතුයි ඕනම කාන්තාවක් බර අඩු කරගන්න කරන එක. ඒකට හේතුව මම පස්සේ පැහැදිලි කරනවා. right? ඊළඟ එක ෆ්ලෙක්සිබිලිටි. අපි ගෙවල් වල අපේ සත්තු ඉන්නවනම් බල්ලෝ හරි පුරුෂෝ හරි ඉතින් නැගිට ගමන් මොකද කරන්නේ? ඔක්කොම අතපය ස්ට්‍රෙච් කරනවා. හරි එහෙනම් ඒගොල්ලන්ට දන්නවා කොච්චරක් මේ නම්‍යතාවය කියන එක වැදගත්ද කියලා. ඒ නිසා විශේෂයෙන්ම වයස වැඩි වෙන අපේ ජොයින්ට්ස් ටික ටික ස්ටිෆ් වෙනවා. මසල්ස් වල සපල්නස් එක අඩු වෙනවා. එතකොට මොකද වෙන්නේ? ඇඳෙන් නැගිට ගමන් ඕම් මාතමාරු කියන කොන්දල් ගන්නවා. හරි එහෙම නැත්නම් පල්ලෙහාට නැගිච්ච ගමන් කකුල පිටිපස්ස මසල් එකක් ඇදෙනවා. right? මේවට හේතුව මේ නම්‍යතා ව්‍යායාම කරන්නේ නැති එක. right? දැන් ගොඩක් අය වයසින් තරුණ කාලේ ව්‍යායාම කරනවා, ක්‍රීඩා කරනවා. වයස යනකොට මොකද කියන්නේ? මේ නැහින දෙයින කාලට මොන ව්‍යායාමද මම මේ දැන් මේ කියලා බලන්න ඉන්නවා කියලා. හැබැයි අපි වයස වැඩි වෙන්න තමයි මේ ව්‍යායාම කළ යුත්තේ. right? පරිශ්‍රමයේ ව්‍යායාම, කාර්යවිස්කල ව්‍යායාම, නම්‍යතා ව්‍යායාම මේ හැම දෙයක්ම කළ යුතුයි. right? ඊළඟට බොඩි කොම්පොසිෂන්. අපි බලමු බොඩි කොම්පොසිෂන් කියන්නේ මොකක්ද කියලා. कारण අපේ ශරීරය හැදිලා තියෙන විදිය. ඕගලන්ගේ නෝට් පැඩ්ස් නිසා ව්‍යායාම බලන්න තියාගන්න. ශරීරය හැදිලා තියෙන විදිය තිබිය යුතු නියමිත මට්ටම් තියෙනවා. right? පළවෙනි එක hip to waist ratio, sorry, body
measurements. දෙවෙනි එක hip to waist ratio. තුන්වෙනි එක body mass index. Right? So the body composition. Body composition කියන්නේ අපේ ශරීරය හැදිලා තියෙන විදිය. Fat and lean mass. Fat mass කියන්නේ අපේ තියෙන මේද ප්‍රමාණය. Lean mass කියන්නේ මේද රහිත බව. මේද ප්‍රමාණය තියෙනවා 120ක් විතර. කාන්තාවගේ නම් 125කට අඩු වෙයි. Lean mass එක තියෙනවා 180ක්. වෙන නැත්නම් 165ක් විතර. හැබැයි අපි වයස වැඩි වෙන මොකද වෙන්නේ? මේ fat mass එක ටික ටික වැඩි වෙලා lean mass එක අඩු වෙනවා. අන්තිමට fat mass එක 180ක් විතර වෙනවා. lean mass එක 120ක් විතර වෙනවා. එවනම් අපි මේ ව්‍යායාම කරනකම් බලාපොරොත්තු වෙනවා මොකද්ද? fat mass එක අඩු වෙන තියාගෙන lean mass එක වැඩි කරගන්න. right? එතකොට body composition test එකක් අපිට තනියම කරගන්න බෑ. ඒ සඳහා ජිම් එකකට ගිහිල්ලා පුහුණු උපදේශකයෙක් ගාවට යන්න වෙනවා. පළවෙනි මැෂින් එකට කියනවා digital body fat monitor එකක්. දෙවෙනි එකට කියනවා caliper එකක්. ඒ ආශ්‍රිතව අපේ ඇඟේ තියෙන fat ප්‍රමාණය සහ fat රහිත බර මැනගන්න පුළුවන්. fat යනවා තිබිය යුතු ප්‍රමාණයක් තියෙනවා. පිරිමි කෙනෙක් නම් 20ට අඩුවෙන් තියෙනවනේ, ගැහැණු කෙනෙක් නම් 25ට අඩුවෙන් තියෙනවා. මේක අපේ ගෙදරදී කරගන්න ටිකක් අමාරුයි. ඔයගොල්ලෝ digital fat monitor එකක් අරගත්තොත් ගෙදරට අපිට කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට බලා ගන්න පුළුවන් සරල සමීකරණ දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි hip to waist ratio. මේක ලියාගෙන දැන් පුළුවන් නම් දැන් හදාගන්න, නැත්නම් ගෙදර ගිහිල්ලා හදාගන්න. අපි ඉමේ වට ප්‍රමාණය අරගෙන ඒක උකුලේ වට ප්‍රමාණයෙන් බෙදුවම ඉමේ වට ප්‍රමාණය උකුලේ වට ප්‍රමාණයෙන් බෙදුවම මේක පිරිමි කෙනෙක් නම් 0.9ට වඩා අඩු වෙන්න ඕන. කාන්තාවකගේ නම් 0.8කට වඩා අඩු වෙන්න ඕන. මේ දැන් අපේ ડોක්ටර් ඉස්සෙල්ලා සඳහන් කරපු ඔක්කොම මේ non communicable diseases හැදෙන ප්‍රධානතම හේතුව තමයි මේ උදරය ආශ්‍රිතව මේදේ තැන්පත් වීම. අපේ ඇඟේ මේදේ හැමර යටින් තැන්පත් වෙනවා. ඒකට කියනවා subcutaneous fat. හැමර යටින් තැන්පත් වුණාම මොකද වෙන්නේ? අපේ ශරීරයේ පෙනුම ලස්සන වෙනවා. හැබැයි ඒකෙන් ශරීරයට ලොකු හානියක් වෙන්නේ නැහැ. වැඩි හානියක් වෙන්නේ මේ අභ්‍යන්තර අවයවවට තැන්පත් වෙන මේ visceral fat කියන්නේ. එතකොට මේ visceral fat ප්‍රමාණය ගැන යම් කිසි අවබෝධයක් ලබා ගන්න පුළුවන් මේ hip to waist ratio එකේදී. එසා ඔයගොල්ලෝ මේක මැනලා බලන්න. ඊළඟට අපි කියනවා body mass index. එහෙම නැත්නම් සිංහලෙන් කියනවා ශරීර ස්කන්ධ දර්ශකය. එතකොට අපි ගන්නවා අපේ ශරීර බර කිලෝග්‍රෑම් වලින් අරගෙන ඒක බෙදනවා උස මීටර වර්ගයෙන්. උස මීටර වර්ගයෙන් කියනවා අපේ උස සෙන්ටිමීටර 175යි නම් 1.75 වැඩි කරනවා 1.75. පුරේනාගේ අපේ ශරීර බර බෙදුවම ඒක 18ට අඩු නම් ඒ කියන්නේ අපේ බර අඩුයි. right? ඒක 18යි 25යි අතර නම් අපේ ශරීර බර සාමාන්‍ය මට්ටමේ. 25යි 30යි අතර නම් ශරීර බර පදක් වැඩි. 30ට වැඩි නම් obese 1, 35ට වැඩි නම් obese 2, 40ට වැඩි නම් obese 3 අතිශය අවදානම්කාරී තත්ත්වයක්. ඒ නිසා මේ කැල්කියුලේෂන් එක ඔයගලන්ට කරගන්න පුළුවන්. right. එහෙනම් අපි කොහොමද මේ තරබාරු වෙන්නේ? අපි කන ප්‍රමාණයට වඩා වැය කරන ප්‍රමාණය අඩු නම් මොකද වෙන්නේ? වැඩිපුර ශක්තිය මේදිය බවට හැරලා ශරීරය තැන්පත් වෙනවා. එහෙනම් අපි තරබාරු අඩු වෙන්න මොකද කරන්න ඕන? ශරීරයේ වැය කරන ශක්ති ප්‍රමාණය වැඩි කරලා ගන්න ප්‍රමාණය අඩු කරන්න ඕන. එතකොට ශරීරයේ ශක්තිය වැය කරන්න පුළුවන් කොහොමද? ව්‍යායාම හරි ක්‍රීඩාවක් හරි මොනවා හරි ක්‍රියාකාරකම් කරන්න ඕන. එතකොට ශරීරයට ගන්න ප්‍රමාණය අඩු කරන්න අපි බලමු කොහොමද කරන්න පුළුවන් කියලා. අපි ගන්න ආහාරවල ශක්තිය ගබඩා වෙලා තියෙන විදිය. right? ශක්තිය මනින එකකේ කැලොරිස් කාබෝහයිඩ්‍රේට් ග්‍රෑම් එකක කැලොරිස් 4ක් තියෙනවා. right? ප්‍රෝටීන් ග්‍රෑම් එකක කැලොරිස් 4යි. ෆැට් ග්‍රෑම් එකක කැලොරිස් 9යි. ගොඩක් අයට ප්‍රශ්න තියෙනවා ඇල්කොහොල් ග්‍රෑම් එකක කැලොරිස් 7යි. එතකොට මිලිලීටර් 100ක් ලිව්වොත් 40% ඇල්කොහොල් තියෙන ඇල්කොහොල් එකක් මිලිලීටර් 100ක් ලිව්වොත් ඒතර 4 28 280ක් කැලොරිස් මිලිලීටර් 100කින් හම්බ වෙනවා. එතකොට පැයක් අඩුම තරමින් පැයක් ඇඟදින්න ඕන කැලොරිස් 280ක් බර්න් කරන්න.
කියන්නේ මිලිලීටර් 100ක් බිව්වොත් පැයක් ඇවිදින්න ඕන ට්‍රෙඩ්මිල් එකකට අවුට්ඩෝර් හරි මේ ගත්ත කැලරිස් ටික බර්න් කරන්න. ඒ ඇල්කොහොල් විතරක්. එතකොට ඒකත් එක්ක ගන්න බයික්ස් වලට ඒකත් එක්ක කන බොන දේවල් වලට ඔක්කොම එකතු වෙලා යනකොට මිලිලීටර් 100ක් බොනකොට පැය දෙකක් විතර ඇවිදින්න වෙනවා. right? එහෙනම් අපිට මොනවාද ප්‍රථමයෙන් අඩු කරන්න පුළුවන්? ඇල්කොහොල් ගන්න ප්‍රමාණය අඩු ගන්න පුළුවන්. මොකද ඒක අපිට ශරීරයට අවශ්‍ය නැහැ. right? ඊළඟට අපිට මේදය ගන්න එක අඩු කරන්න පුළුවන්. මේදය වගේ ගොඩාක් කැලරිස් ප්‍රමාණයක් ලැබෙනවා. ඊට අමතරව මේ කාබෝහයිඩ්‍රේට් සහ ප්‍රෝටීන්ස් අඩු කරන්න පුළුවන්. දැන් ගොඩක් අයට බර අඩු කරගන්න ඕන නම් මොකද කරන්නේ? නොකානෝබී ඉන්නවා. ඒතකොට මොකද වෙන්නේ? අපේ පරිවෘත්තීය ක්‍රියාශීලතාවය නැත්නම් මෙටබොලික් රේට් එක පල්ලෙහාට යනවා. ඒතකොට අපි පොඩ්ඩක් කෑවත් ෆැට් වෙනවා. එන්න නොකානෝබී ඉන්න එක මේ බර අඩු කරගන්න බෑ. කෙටි කාලයක් තුල අඩු වෙනවා. ඊට පස්සේ ආයෙ වැඩි වෙනවා. එhmenan කරන්න ඕන හරි විදිහට අනවශ්‍ය කැලරිස් ටික අඩු කරලා අවශ්‍ය දේවල් හරි විදිහට ගන්න ඕන. එතකොට අපි කාබෝහයිඩ්‍රේට්ස් ගත්තත් කාබෝහයිඩ්‍රේට්ස් වල කොටස් දෙකක් තියෙනවා සිම්පල් කාබෝහයිඩ්‍රේට් and කොම්ප්ලෙක්ස් කාබෝහයිඩ්‍රේට්. එතකොට සිම්පල් කාබෝහයිඩ්‍රේට් අපේ ශරීරයට අත්‍යවශ්‍ය නැහැ. sugar, cakes, chocolates, ice cream ඔක්කොම පැණි රස ජීව જાති ඔය දේවල් සම්පූර්ණයෙන්ම නවත්තන්න පුළුවන් නම් ව්‍යායාම කරන්නේ නැතුව කිලෝ එකක් විතර බර අඩු කරගන්න පුළුවන් මාසෙකට. right? සීනි, cakes, chocolate, ice cream, soft drinks. ඔය ටික විතරක් අඩු කරලා පළවෙනි මාසෙ කිලෝ එකක් විතර බර අඩු කරගන්න. එනවා ලයිෆ්ස්ටයිල් හැබිට් එකක් හැටියට ඔය දේවල් නොගෙනම ඉන්නවා නම් වැඩි හොඳයි. ඇල්කොහොල් නොගෙනම ඉන්නවා නම් වැඩි හොඳයි. ෆැට් ගන්න එක අඩු කරන තරමට වැඩි හොඳයි. ෆැට් ගන්න එක සම්පූර්ණයෙන් නවත්තන්න ඕනේ. මොකද අපේ ශරීරයට යම් කිසි මෙද ප්‍රමාණයක් අවශ්‍යයි. ඒ නිසා ඒක අඩු ගන්න ඕන හොඳයි. එතන එක මහත්මයෙක් කවුද දවසකට ගන්න ඕන කැලරිස් ප්‍රමාණය කොච්චරද කියලා. ලියා ගන්න තමන්ගේ ශරීර බර වාත්තල් වලින් අරගෙන. තමන්ගේ ශරීර බර වාත්තල් වලින් අරගෙන ඒක වැඩි කරන්න 10යි. 10න් වැඩි කළා තමන් ලයිට් ඇක්ටිවිටීස් එහෙම නැත්නම් කිසිම බාහිර ක්‍රියාකාරකමක් කරන්නේ නැත්තම් රැකියාවට යනවා ගෙදර එනවා විතරක් නම් ඒක වැඩි කරන්නේ 1.2කින් තමයි යම් කිසි ක්‍රියාකාරී කෙනෙක් නම් කියන්නේ ජිම් එකට සාමාන්‍ය සතියේ දවස් 3ක් කර යම් කිසි ක්‍රීඩාවක් සතියේ දවස් 3ක් කරනවා නම් ඒක වැඩි කරන්නේ 1.5කින් එමනම් තරගකාරී ක්‍රීඩාවක් කරන එක්කෙනෙක් නම් සතියකට දවස් 5ක් 6ක් යම්කිසි පුහුණු වීමක් කරනවා නම් ඒක වැඩි කරන්නේ 1.8කින්. සාමාන්‍යයෙන් තමන්ට ලබාගත යුතු ශක්ති ප්‍රමාණය ඔතන එනවා. right? තමන්ගේ ශරීර බල රාත්තල් වලින් කරා ඒක 10න් වැඩි කළා ක්‍රියාකාරකම් කිසි බාහිර ක්‍රියාකාරකම් නොකරන එක්කෙනෙක් 1.2කින් වැඩි කරන්නේ. බාහිර ක්‍රියාකාරකම් දවස් 3ක් සතියකට කරනවා 1.5කින්. එහෙම නැත්නම් 1.8කින්. right? ඒ අනුව ඔය ගන්න ප්‍රමාණය අඩු කරොත් ඔය එන ප්‍රමාණය ගන්න ප්‍රමාණයෙන් අඩු කරොත් අපි කෙට් වෙනවා. ඔයට වඩා වැඩි ප්‍රමාණයකින් ගත්තොත් අපි දවසින් දවස මහත් වෙනවා. එපමණ එක ෆැට් රාත්තලක් වැඩි වෙනවා කැලරිස් 3500 වැඩිපුර ගත්තොත්. එපමණ එක ෆැට් රාත්තලක් අඩු කරන්න කැලරිස් 3500 බර්න් කරන්න ඕනේ. දැන් අපි බලමු ශරීරයේ ශක්තිය වැය කරන්න පුළුවන් මොන වගේ දේවල් වලද කියලා. වැඩිම ශක්තිය වැය කරන්න පුළුවන් මොනවාද? ජූඩෝ, කරාටේ, මාෂල් ආර්ට්ස් විනාඩියකට කැලරිස් 13ක්. ඒ කියන්නේ 900කට කිට්ටු ප්‍රමාණයක් පැයක් ඇතුළත බර්න් කරන්න පුළුවන්. right? එතකොට බලමු ලයින් ඩවුන්. නිදාගෙන හිටියොත් පැයකට 60යි. right? හිටගෙන හිටියොත් මිනිත්තුවකට 2.6යි. ඒ කියන්නේ 150ක් විතර පැයකට බර්න් වෙනවා. එහෙමනම් වාඩි වෙලා හරි හිටගෙන හරි නිදාගෙන හරි ඉඳලා අපි මේ කන ප්‍රමාණය බර්න් කරගන්න පුළුවන්ද දවසකට? බැහැ. එහෙනම් බාහිර ක්‍රියාකාරකමක් කරන්න වෙනවා. ඩාන්සින් මිනිත්තුවකට 4.2යි. බැඩ්මින්ටන් මිනිත්තුවකට 10යි. ඒකට 600ක්. කෙනෙක් ජිම් එකට යන්න අකමැති නම් right බැඩ්මින්ටන් ප්ලේ කරන්න පුළුවන්. right එහෙම නැත්නම් මාෂල් ආර්ට්ස් ක්ලාස් එකට යන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න කැලරිස් බර්න් කරන විතරක් නෙමෙයි මාංශපේශී ක්‍රියාකාරී වෙන ව්‍යායාමත් අනිවාර්යයෙන්ම කළ යුතුයි. දීර්ඝ කාලීනව අපි මේ ගන්න ප්‍රතිඵලය වදා පවත්වා ගන්න.
අපි වැඩි කරගන්න ශක්තිය මොකද වෙන්නේ? මේ දේ බවට හැරෙනවා. මේ දේ බවට හැරෙනවා අපි ටිකෙන් ටික අපේ ශරීර බර වැඩි වෙනවා. ශරීර බර වැඩි වුණාම අපි අධිස්ථූලතාවයට පත් වෙනවා. ඒතකොට අධිස්ථූලතාවය තමයි අපි මේ කියපු සියලුම non communicable diseases වලට ප්‍රධානම හේතුව තමයි අධිස්ථූලතාවය. අවසානයේ මරණය වුණා වෙන්න පුළුවන්. මේ එකම පුද්ගලයා ඉන්නේ අවස්ථාවක මේ පුද්ගලයා දැන් අවුරුදු මම හිතන්නේ දෙකකට කලින් මිය ගියා. ඒ නිසා තමන් ගැන තමන්ගේ ආහාර රටාව ගැන ව්‍යායාම ගැන අවධානයක් යොමු කරන වඩා සුදුසුයි. ડોක්ටර් මම දැන් පැහැදිලි කරා මේ ෆාස්ට් ෆුඩ්ස් කන එකෙන් මොකද වෙන්නේ කියලා. දැන් අපි ගත්තොත් මේ වගේ බර්ගර් එකක් කැලොරිස් 970ක් තියෙනවා. ඒ මේ බර්ගර් එකක් කෑවොත් පැය 3ක් ට්‍රෙඩ්මිල් එකේ ඇවිදිනවා. එහෙම නැත්නම් එදී ඇවිදිනකොට පැය 3ක්. right? අපි කැලොරිස් ගන්න එක අර ඉස්සර සමීකරණය තිබ්බ කැලොරිස් ප්‍රමාණය ශරීරයට අවශ්‍යයි. හැබැයි අපි ඒව ගන්න ඕන මේ මේදිය මගින් නෙමෙයි. හොඳ කාබෝහයිඩ්‍රේට්ස් සහ හොඳ ප්‍රෝටීන්ස් වලින්. මේ වගේ කෑමවල තියෙන ප්‍රශ්නේ මොකක්ද? කැලොරිස් 530ක් වගේ ෆැට් වලින්. ඒ ෆැට් වලින් නරක ෆැට් වලින් ග්‍රෑම් 25 සැචුරේටඩ් ෆැට් ග්‍රෑම් 25 මේ වගේ එකක අඩක්. එතකොට අපි ගත්තොත් සෝඩියම් ලුණු මිලිග්‍රෑම් 2060ක්. सामान्य सोडियम दवසක ගන්නකොට 1500 2500 අතර. එවනම් මේ වගේ එකක් ආපු ගමන් මොකද වෙන්නේ? අපි දවසකම ගන්නකොට සෝඩියම් ප්‍රමාණය අපිට ලැබෙනවා. ඒක හොඳයිද නරකයිද? සෝඩියම් ගන්න ප්‍රමාණය දිගින් දිගට වැඩි වුණාම මොකද වෙන්නේ? උදේේ තියෙන ජලය අවශෝෂණය කරගෙන උදේේ ඝනත්වය වැඩි වෙලා බ්ලඩ් ප්‍රෙෂර් වැඩි වෙනවා. විශේෂයෙන්ම බ්ලඩ් ප්‍රෙෂර් තියෙන කෙනෙක්ට මේ ලුණු කන එක කොලන්තර අඩු කරන්න ඕනේ. අපේ රටේ සාමාන්‍යයෙන් අපිට ලුණු නැතුව කන්න බෑ. පිටරටට ගියාම අපිට කෑම කන්න බෑ. ඇයි? ලුණු නැති නිසා. අපි මෙහෙ පොළොව වෙලා තියෙන්නේ සාමාන්‍යයෙන් අනිත් යුරෝප රටවලට සාපේක්ෂව අපි ලුණු කන ප්‍රමාණය ගොඩක් වැඩි. ඊට පස්සේ ડોක්ටර් විස්තර කරා මේ වගේ සොෆ්ට් ඩ්‍රින්ක්ස් වල කොච්චර වක්සීනි තියෙනවද කියලා. විටමින් මිනරල්ස් කිසිම දෙයක් නැහැ. සීනි සහ පාට සහ වතුර විතරයි තියෙන්නේ. ඒ නිසා විශේෂයෙන්ම පොඩි ළමයින්ට මේ වගේ දේවල් සම්පූර්ණයෙන්ම නොදී ඒගොල්ලන්ව මේ වගේ ලයිෆ් ස්ටයිල් එක පුරුදු කරනවා නම් ගොඩක් හොඳයි. මොකද රිසර්ච් වලින් හොයාගෙන තියෙනවා තව අවුරුදු 5ක් ඇතුළත චයිල්ඩ් ඩයබටික් 140ක් විතර වෙනවා කියලා. ඒ නිසා ඒක ප්‍රධානම හේතුව මේ වගේ දීමවල. මේ වගේ හැම්බර්ගර් එකක් ගත්තොත් කැලෝරිස් 1160ක් තියෙනවා. ෆැට් ග්‍රෑම් 51ක් තියෙනවා. කොලෙස්ටරෝල් මිලිග්‍රෑම් 95ක් තියෙනවා. අපි දවසකට ගන්නවා කොලෙස්ටරෝල් ප්‍රමාණය මිලිග්‍රෑම් 300යි. අපි කන කෑම ඇනිමල් ෆුඩ්ස් වල හැම එකකම කොලෙස්ටරෝල් තියෙනවා. ඒකත් අපි මේ වගේ එකක් කෑවොත් මිලිග්‍රෑම් 95ක් ලැබෙනවා. සෝඩියම් මිලිග්‍රෑම් 1450ක් තියෙනවා. කියන්නේ දවසට ලබා ගන්න යුතු සෝඩියම් ප්‍රමාණය. ඉතින් ලැබෙනවා. ඊළඟට පීට්සා. පීට්සා එකක 4 slices කෑවොත් කැලෝරිස් 10ක් ඇඟට ලැබෙනවා. ෆැට් ග්‍රෑම් 28ක්, කොලෙස්ටරෝල් මිලිග්‍රෑම් 62ක් සහ සෝඩියම් මිලිග්‍රෑම් 2300ක්. right? එතකොට මේ හැම එකකම තියෙන ප්‍රශ්න මොකක්ද? එකක් තමයි කැලෝරිස් ප්‍රමාණය වැඩි, අනික තමයි කැලෝරිස් ටික ලැබෙන්නේ ෆැට් වලින්, අනික තමයි කොලෙස්ටරෝල් සහ සෝඩියම් ගොඩාක් වැඩි ප්‍රමාණයක් තියෙනවා. මේක අපි හැමතැනදීම කතා කරනවා. හැබැයි අපි මේක ප්‍රායෝගිකව ක්‍රියාවට සම්බන්ධ ටික තමයි ප්‍රශ්න තියෙන්නේ. අපි මොනවද වැඩිපුර කන්න ඕන? grains, cereals ඒ වගේ දේවල් තමයි වැඩිපුර කන්න ඕන. ඒකවල sugar foods, oil foods පුළුවන් තරම් අඩු කරලා කැමරට ගන්නවා. right? පාරාදු කරගන්න හරි නිරෝගී වෙන්න හරි වෙන ලොකු secrets නැහැ. හරියට ව්‍යායාම කරනවා නම් සතියට දවස් 3ක් අඩුම තරමින් හරියට අපි කෑම පාලනය කරනවා සීනි සහ මේද සහිත ආහාර සහ ඇල්කොහොල් පුළුවන් තරම් අඩු කරගන්නවා නම් ඒ දේවල් සහ හොඳ දිනක් ලැබෙනවා නම් අපිට හොඳ ශාරීරික උපකාරය පවත්වා ගන්න පුළුවන්. right. ඊළඟට benefits of physical activities මොනවාද? අපේ ශරීර ශක්තිය වැඩි වෙනවා. අස්ථිවල ශක්තිමත්භාවය වැඩි වෙනවා සහ දීර්ඝායුෂ ලැබෙනවා. දීර්ඝායුෂ ලැබෙන වැඩක් තියනවාද මේ නිතරම අසනීප වෙලා එහෙම නැත්නම් තමන්ට එදිනෙදා වැඩ කටයුතු ප්‍රමාණයක් කරගන්න බැරුව. එහෙම වැඩක් නැහැ. එහෙනම් quality of life වැඩි වෙන්න නම්
අනිවාර්යෙන් ව්‍යායාම කරන්න ඕන වයස වැඩි වෙන්න විශේෂයෙන්. Decrease heart disease risk. හෘදයාබාධයක් ඇති වෙන්න තියෙන ඉඩකඩ ගොඩාක් දුරට අවම වෙනවා. වෙනහල් සහ හෘදේ ක්‍රියාකාරීත්වයේ ආරක්ෂණතාවය වැඩි වෙනවා. දියවැඩියාක කොලෙස්ටරෝල් සහ අනිකුත් non-communicable diseases වලින් වැළකීලා ඉන්න පුළුවන් වෙනවා. joints වල ස්ථායීතාවය වැඩි දියුණු වෙනවා. සහ muscle strength සහ posture. අපි විශේෂයෙන්ම ඕගොල්ලන්ගේ ශේෂ්ත්‍රයේ ඉන්න එක්කෙනෙක්ට මේ posture කියන එක එහෙම නැත්නම් self esteem body image and self esteem කියන එක වඩාත් වැදගත්. ඇයි? ඔයාලා sales කරන එකේ. ඔයාලා මේ විදිහට ගිහිල්ලා ක්ලයන්ට් කෙනෙක් ගාවට ගියොත් එහෙනම් මොකද වෙන්නේ? ඒ මනුස්සයා බලයි එමන්සට විශ්වාසයක් නැතුව යනවා. right? so තමන්ගේ personality එකට තමන්ගේ පෞරුෂත්වයට සහ තමන්ගේ ඉරියව් පවත්ව ගන්න මේ ව්‍යායාම කරන එකෙන් ගොඩාක් ලොකු දෙයක් ලැබෙනවා. අපිට අද ස්පොන්සර් කරේ AI 7Cs වෙනුවෙන් 7Cs ආයතනය. ඒතර අපි බලමු මේ 7Cs cod liver oil ව්‍යායාම වලට බලපාන්නේ කොහොමද කියලා. ඒ ව්‍යායාම කරන එකෙන්ට සහ නිරෝගීතාවය පවත්වා ගන්න මේ cod liver oil කොහොමද උදව් වෙන්නේ කියලා. රිසර්ච් වලින් ඔප්පු කරලා තියෙනවා කොලෙස්ටරෝල් සහ ට්‍රයිග්ලිසරයිඩ් අඩු කරන්න හැකියාවක් තියෙනවා කියලා මේ fish oil වලට. ඒතර මේ fish oil වල තියෙන විටමින් A වලට ඇස්පෙනීම විශේෂයෙන්ම වයසෙන් අවුරුදු 40 ඉහළට යනකොට අපිට ඇස් වල තියෙන ආබාධ අඩු කරන්න හැකියාව තියෙනවා. විශේෂයෙන් දියවැඩියාම නිසා ඇතිවෙන ග්ලූකෝමා කියන තත්ත්වයෙන් වැළකෙන්න පුළුවන් හැකියාවක් තියෙනවා කියලා මේ fish oil වලට රිසර්ච් වලින් ඔප්පු කරලා තියෙනවා. ඒ වගේම heart diseases, ඒ වගේම joints වල තියෙනවා. cartilage degeneration විශේෂයෙන්ම female කට්ටිය වයසට යනකොට ඇතිවෙන osteoporosis, osteoarthritis වගේ දේවල් වලින් වැළකෙන්න හැකියාව තියෙනවා කියලා ඔප්පු කරලා තියෙනවා. right? ඊළඟට ડોක්ටර් කතා කරා depression and anxiety. මානසික ආතතිය සහ විෂාදයට බෙහෙත් ගන්නවට වඩා තියෙන හොඳම ඇන්ටි ડિප්‍රෙසන්ට් එක තමයි පැයක් විතර දාගෙන ඇවිදින්න එක. right? මොකද ඒ වලට ගන්න බෙහෙත් වලට ගොඩාක් ලොකු side effects තියෙනවා. ඒ නිසා පුළුවන් තරම් බෙහෙත් ගන්න එක අඩු කරලා පැයක් විතර දාගෙන ටිකක් වේගෙන් ඇවිදින එක තමයි ස්ට්‍රෙස් සහ ડિප්‍රෙෂන් අඩු කරගන්න තියෙන හොඳම ඒ. right? ඒ වගේම ડિප්‍රෙෂන් සහ අඩු කරගන්න හැකියාවක් cod liver oil වල තියෙනවා කියලා cod liver oil වල කරපු රිසර්ච් වලින් හොයාගෙන තියෙනවා. ડિප්‍රෙෂන් තියෙන කෙනෙක්ට සහ ડિප්‍රෙෂන් හැදෙන එකෙන් වැළකීලා ඉන්න හැකියාවක් මේකට තියෙනවා කියලා. ඊට අමතරව හැමේ ඇති වෙන ආසාදිත තත්ත්වය, ඇස්මා, ඒ වගේ ගොඩක් ජාන මගින් ඇති වෙන ලෙඩ රෝග වලින් වැළකීලා ඉන්න හැකියාවක් මේ fish oil වල තියෙනවා කියලා හොයාගෙන තියෙනවා. right? ඊපස්සේ fractures සහ osteoporosis bone ශාස්ත්‍රික ඇති වෙන්න පුළුවන් ලෙඩ රෝග වලින් දැනගන්න හැකියාව තියෙනවා. right? මොන හරි ප්‍රශ්න දෙයක්? දවසට ගන්න කැලරිස් ප්‍රමාණය හරි. ඒ කැලරිස් ප්‍රමාණය මේකත් තියාගන්න කාබෝහයිඩ්‍රේට් සාමාන්‍යයෙන් 155ක් විතර ගන්න ඕන. ප්‍රෝටීන් 20ක් විතර සහ මේදය 25ක් විතර. මොනවාරි ප්‍රශ්න තියෙනවද? ස්ලීපින් අවුස් කොච්චර කාලයක් ගන්නවද මොනේ? මොන වෙලාවෙ ඉඳලා මොන වෙලාව හොඳයි? මොනවාද? ඔබගේ ප්ලෑන් අහලා ඉඳලා පාන්දරයි. වෙලාව හොඳයි මොන වෙලාව? අවශ්‍ය ගමන මොකක්ද? කාලයක් ගන්න නිදාගන්න පැය ගන්න. පැය ගන්න ගමනේ මොන කොයි වෙලාවෙ පාන්දර 10 ඉඳන් පාන්දර 5 වෙනකන් තමයි හොඳවදී. මොකද සාමාන්‍ය පාන්දර 5 විතර නැති වෙන එක තමයි හොඳම දේ. දැන් 10 ඉඳන් පැය 7ක් සාමාන්‍යයෙන් හොඳට බෑ. පැය 7ක් ඉඳලා හොඳට අවශ්‍යයි. 5 වෙනකන් නම් ගන්න. තමයි රැකියාව ක්‍රියාකාරකමක් මොකක්ද නැත්නම් මොනවද කියන්නේ සාමාන්‍ය පැය 7ක් හොඳට වැඩි.
right. Thank you very much. මම හිතනවා අදින් පස්සේ ගොඩක් අය තමන්ගේ ඩයට් එක වෙනස් කරගනි. ගොඩක් අය ව්‍යායාම සඳහා කාලයක් හොයාගෙන ඒ සඳහා ව්‍යායාම සඳහා කාලයක් වැය කරයි කියලා. Thank you, Mr. Samarasinghe. Dr. Haris Chandra, Mr. Samarasinghe dan මෙතනට ඇවිල්ලා ගොඩක් වැදගත් විස්තර ඔයගොල්ලන්ට කියලා දුන්නා. ජීවිතයේ සෞඛ්‍ය සම්පන්නව ගත කරන්න කොහොමද කියලා අපේ ජීවිතය නිරෝගීවත්ව ගත කරන්න. ඔෆ් කරා. මේ දෙන්නම අද මෙතන